යන්නේ ඉගිල්ලෙන්න ආකාසේ අත්තටු සිඳ ගන්නා දැයි කිරිල්ලියක් හොර රහසේ වසන්ත මල් හිනා වුණා විතරයි මේ ගේ ඇතුලේ කුරුලොගේ වට කරගෙන කලබල කරනා විලසේ කිරිල්ලියක් හැඩ වෙනවා කන්නාඩිය ගාව කුරුළු හඬක් සැරින් සැරේ තාර පාර ගාව. වරෙන් කියා නොකීවාට සැරින් සැරේ විසිල් ඇසෙනවා කිරිල්ලි මහ කලබලයක් කන්නාඩිය ගාව කිරිල්ලි මහ කලබලයක් කන්නාඩිය ගාව.